ಪಾಸ್ಕೋ ಪಣವಿದೆಯ. ಅದ ಪಾಸ್ಕೋ ಇರುದಿನ ಕಿತುನು ದಿನದರ್ಶನೇಟ ಅನುವ ಅದ ದವಸ ಪಾಸ್ಕೋ ಹೆವತ್ ಪಾಸ್ಕೋ ಮಂಗಲ್ಯ ವಿಧಿಹಟ ನಮ್ ಕರ್ಲ ತಿಯನುವ. ಸಾಮಾನ್ಯನ್ ಮೇ ಪಾಸ್ಕೋ ಇರುದಿನ ಏಮತ್ತೆ ದಿನ ಮೇ ಪಾಸ್ಕೋ ಮಂಗಲ್ಯ ಇತಾಮತ್ ಉತ್ಕರ್ಷವತ್ ಅಂದಮೀಂ ಪವತ್ವನ್ನಟ ಮಿನಿಸ್ಸು ಕಟಿಯುತು ಸೂದಾನಂ ಕರನುವ. ಏಕಿಯನ್ನೇ ಮೇ ಪಾಸ್ಕುವ ಇವತ್ತ ತಮ್ಮೆ ಪಾಸ್ಕು ಮಂಗಲ್ಯ ಹರಿಮ ಸುವಿಶೇಷಿವು ದವಸಗ್ಬವಟ ಪತ್ವೆನವ ಕಿತ್ತುನು ಪ್ರಜಾವಟ ಮುಖದ್ದ ಮೇ ಕೆತಿಯನ ಸುವಿಶೇಷತ್ವೆಯ ಎಹಮತ್ ನತಿನಾಂ ಮುಖದ್ದ ಪಾಸ್ಕುವ ಕಿಯಲ ಕಿಯನ್ನೇ ಪಾಸ್ಕುವ ಕಿಯಲ ಕಿಯನ್ನೇ ಯೇಸು ಸ್ವಹಂಸೆಗೆ ಮರಣಿ ಉತ್ತಾನೆಯ ಉನಾವು ಸಿದ್ಧಿಯ ಸಿಹಿಪತ್ ಕಿರೇಮೈ ಮರುವ ಪರಾಜಯ ಕರಲ ಮರಣಿ ನೆಗಿಟು ನಾವು ಯೇಸು ಸ್ವಹಂಸೆಗೆ ಏ ಜಯಗ್ರಾಹಿ ಮೊಹತ ಏ ಸಿದುವೇಮ ಸಿಹಿಪತ್ ಕರನ್ನಾವು ಸಿದ್ಧಿಯ ಪಾಸ್ಕುವ ವಿಧಿಹಟ ಹಂದೊನ್ವನಟ ಕೊಳುವ. ಮೇ ಪಾಸ್ಕುವ ಕಿತುನು ಇತಿಹಾಸ್ಯಾಕ್ ವೆನಸ್ಕಲಾವು ಸಿದ್ಧಿಯಾಕ್ ಏವಾಗೇಮ ಕಿತುನು ಜೀವಿತಯೇ ವೆನಸಾಕ್ ಅತಿಕಲಾವು ಸಿದ್ಧಿಯಾಕ್ ಏ ವಿತರಾಕ್ ನಿಮೇ ಕಿತುನುವಾಗೆ ಅದಹಿಲ್ಲ ಶಕ್ತಿಮತ್ ಕಲಾವು ಸಿದ್ಧಿಯಾಕ್ ಏವಾಗೇಮ ಕಿತುನು ದಹಮೇ ಪದನಮ ಗುಡನಗುಣಾವು ಸಿದ್ಧಿಯಾಕ್ ವಿಧಿಹಟ ಮೇ ಪಾಸ್ಕುವ ಅಪಿಟ ಹಂದುನ್ ಬಾನ್ನಟ ಕೊಳುವ. ಅಪಿಟ ಮತಾಕ್ ವೆನವ ಸಾಮಾನ್ಯ ಯೇಸು ಸ್ವಹಾಸೆಗೆ ಉಪತ ಉನ್ವಹಾಸೆಗೆ ಕುರ್ಸಿ ಪೂಜಾವ ಇವಾಗೆ ಮುನ್ವಹಾಸೆಗೆ ಉತ್ತಾನೆ ಎಕ್ಕಟೆ ಬೆದಿರತಿಯನ್ನಾವು ಸಿದ್ಧಿ ಸಮುದಾಯ ಮಂದೈದ ಉನ್ವಹಾಸೆಗೆ ಉಪತ ಸಿದ್ಧು ನೌನಾನ ಉನ್ವಹಾಸೆಗೆ ಮರಣಿಯ ಸಿದ್ಧು ನೌನಾನ ಉನ್ವಹಾಸೆಗೆ ಉತ್ತಾನೆಯ ಸಿದ್ಧು ನೌನಾನ ಕಿತುನು ಆಟ ಮೇ ಬೆದಗತ್ತು ಸಿದ್ಧಿ ಇವಾಗೇಮ ಓಂಗೆ ಜೀವಿತೇಟ ಏ ಆಶೀರ್ವಾದ ಬಣ್ಣಟ ನೊತಿಬೆಂಡ ತಿಬುಣ. ಅಪಿಟ ಮತಾಕ್ ವೆನವ ಬಹುಗೆ ಸತಿಯೇ ಸಿಕ್ಕುರಾದ ದವಸಿದಿ ಅಪಿ ಉನ್ವಹಾಸೆಗೆ ಕುರುಸಿ ಪೂಜಾವ ಸಿಹಿಪಾತ್ ಕಲ ಉನ್ವಹಾಸೆ ಕುರುಸಿಯೇ ಇದಲ ಉನ್ವಹಾಸೆಗೆ ಮರಣೆಯ ದಾಖವಾ ಗಮನ್ ಕಲಾವು ಈ ಸಿದ್ಧಿಯಿನ್ ತುಲ ಉನ್ವಹಾಸೆ ಕುರುಸಿಯೇ ಪೆವಸುವಾವು ವಚನ ಏವಾಗೆ ಉನ್ವಹಾಸೆ ವಚಾ ಹಿತಿಯಾವು ಸೆನಗ ಉನ್ವಹಾಸೆಗೆ ಗೋಲ್ಯ ಉನ್ವಹಾಸೆಗೆ ಜೀವಿತರ ಸಂಬಂಧವು ಅಯವಲುಂ ಅಪಿ ಸಿಹಿಪಾತ್ ಕರ ಏನಿಸ ಮಹಾಸಿಕುರಾದ ದವಸೆದಿ ಉನ್ವಹಾಸೆಗೆ ಕುರುಸಿ ಪೂಜಾವ ತೆಕ್ಕ ಉನ್ವಹಾಸೆಗೆ ಮರಣೆಯ ಉನ್ವಹಾಸೆವ ಸುಹುನ್ಗೆಬೆ ತೆಂಪತ್ ಕರಲ ಉನ್ವಹಾಸೆ ತುಂಬೆನಿದ ಅಲುಯಮ ಎನಾಂ ಇರಿದ ಪಾಂದರ ಮರಣಿ ಉತ್ತಾನವು ಸಿದ್ಧಿಯ ಪಾಸ್ಕುವ ವಿಧಿಯಟ ಅಪಿ ಸಿಹಿಪತ್ ಕರನವ. ಶುದ್ಧವು ವಚನೆಯ ದಿಹಾವಟ ಅಪಿ ಹರಿಲ ಬಲನ ಕೊಟ ದೇ ವಚನೆಯ ತುಲ ಅಪಿಟ ಯಾಂ ಮಗಪೆನ್ ವೀಮಾಗ್ದೆನವ. ಅಪಿ ದಕಿನ ಶುದ್ಧವರ ಲೂಪ್ತು ಮಾಟ ಅಣುವ ಲೀಲದ ಸುಭಾಸ್ನಿ ವಿಸಿ ಹತ್ತರವೇನಿ ಪರಿಚ್ಛೇದೆ ಪಸ್ವಿನಿ ಪದೇ ಹಯವಿನಿ ಪದೇ ಸಂಧಾನ ಕರನವ. ಇದಾ ಹಿಮಿದಿರಿ ಉದಾಸನ ಉನ್ವಹಾಸೆಗೆ ಮೂರ್ತ ದೇಹಯ ಸುವಂಧ ದ್ರವ್ಯವಲಿ ಆಲೇಪ ಗಲ್ವಾನ್ನಟ ಸ್ತ್ರೀಹು ಲಕಲಾಸ್ತಿ ವೆಮೆ ಏ ಸುಹುನ್ ಗೇ ಲಂಗಟ ಗಮನ್ ಕರ ಕೇಲ. ಏ ವಿಲಾವೇದಿ ಎತನ ಹಿಟಿಯಾವು ದೇವದೂತಯ ಕಥಾ ಕರಲ ಮೇ ಕಾಂತಾವಂಚ ಕೇನವ. ಜೀವಮಾನ ತನನ್ ವಹನ್ಸೆ ಮಲವುನ್ ಅತರ ಸೊಯನ್ನೇ ಮಂದೆ ಉನ್ವಹನ್ಸೆ ಮೆಹಿ ನೆತ ಉನ್ವಹನ್ಸೆ ಸಬವಿನ್ಮ ಉತ್ತಾನವು ಸೇಕ. ಜೀವಮಾನ ತನನ್ ವಹನ್ಸೆ ಮಲವುನ್ ಅತರ ಸ್ವಯನ್ನೇ ಮಂದ ಉನ್ವಹನ್ಸೆ ಮೆಹಿ ನೆತ ಸಬವಿನ್ಮ ಉನ್ವಹನ್ಸೆ ಉತ್ತಾನವು ಸೇಕ. ಪ್ರೇಮಂತೇನಿ ಕಿತ್ತುನುವಾಗೆ ಅದಹಿಲ್ಲೇ ಅಭಿರಹಸತೆಯನ್ನೇ ಮೆತ್ತನಾಯ್. ಇವಾಗೇಮ ಕಿತ್ತುನು ಪ್ರಜಾವ ನಮಸ್ಕಾರ ಕರನ್ನೇ ಇವಾಗೇಮ ಅದಹಾನ್ನೇ ಮೆರುಣು ದೇವಿಕೆನೆಕ್ಕ ನುವೆ. ಕಿತ್ತುನು ಪ್ರಜಾವ ನಮಸ್ಕಾರ ಕರನ್ನೇ ಅದಹಾನ್ನೇ ಇದ ಕುರುಸಿಯೇ ತಮಗೆ ಜೀವಿತ್ಯ ಪೂಜಾ ಕಲಾವು ಇವಾಗೇಮ ಎ ಮೃತ ದೇಹೆಯ ಸುಹನ್ಗೆಬೆ ತೆಂಪತ್ ಕಲಾವು ನಮ್ಮ ತುಂಬೆನಿದ ಮರಣಿ ಉತ್ತಾನವು ನಾವು ಜೀವಮಾನವು ದೇವಿಕೆನೆಕ್ಕ ಅದತ್ ಏ ಜೀವಮಾನವು ತನನ್ ವಹನ್ಸೆ ಅಪಿ ಅತರ ವಡವಾಸ್ಯ ಕರನವ. ಏನಿಸ ಕಿತುನುವ ವಿಶ್ವಾಸಕರನ್ನೇ ಅದಹನ್ನೇ ಅನ್ನ ಯಾಕಾರ ದೇವಿಕೆನೆಕ್ಕ ಎತ್ತನಾಯ್ ವಿಶೇಷತ್ವೇ ತಿಬೆನ್ನೆ. ಸಾಮಾನ್ಯ ಅಪಿ ದಕಿನವ ಮೇ ಪಾಸ್ಕು ಮಂಗಲ್ಯ ಕಿತುನುವ ಇತಾಮ ಉತ್ಕರ್ಷವತ್ ಅಂದಮೇ ಸಾಮಾನ್ಯಂ ಪವತ್ವನಟ ಎದಿನವ. ಏ ಅನು ಅಪಿಟ ದಕಿಂಟ ಪುಳುವ ಬಹುಗೆಯ ಕಾಲ ಪರಿಚ್ಛೇದ್ಯಾನ್ ವಲದಿ ವಿವಿಧವೂ ಸ್ವಭಾವನ್ ವಿವಿಧ ಕಾರ್ಯನ್
මේ පාස්කුව සැමරුවා. හිමිදිරි උදෑසන නැගිටලා හොසන්නා කියමින් ගීතිකා ගායනා කරමින් තූර්ය භාණ්ඩ වාදනය කරමින් ඔල්වර්සන් හඬ දිදි ඔවුන් වීදිවල ගමන් කරනවා. උන් වහන්සේ සැබවින්ම උත්තාන වූ සේක කියලා මුළු ලෝකයටම පණිවිඩයක් දෙන දෙමි. එවැගේම අපි තවත් විටක දකිනවා ඉරිදා උදෑසන බිත්තරයක් සමගින් පාස්කුව සමරන්ට දේවස්ථානයට සෙනගෙනවා. විශේෂම කුඩා දරුවෝ පාස්කු බිත්තරයක් පූජා කරන්නට මේ වගේ දවසක සූදානම් වෙනවා. බිත්තරයක් කියලා කියන්නේ එතන ජීවයක් තියෙනවා. ඒ තුළ අපි දකිනවා මේ පාස්කු බිත්තරය පූජා කිරීම තුළ ඔවුන් පාස්කු මංගල්‍යය සමරන්නට සූදානම් වෙනවා. නමුත් අවාසනාවකට අද අපිට එසේ කරන්නට නොහැකි වෙලා තියෙනවා. අද තත්වය වෙනස් වෙලා තියෙනවා. අපිට උරුම වුණා වූ ඒ සම්ප්‍රදායන්, අපිට උරුම වුණා වූ ඒ චාරිත්‍ර වාරිත්‍ර, අපිටම උරුම වුණා වූ ඒ ආගමික ක්‍රමවේදයන් ක්‍රියාත්මක කරන්නට අද දවසේදී අපිට නොහැකි වෙලා තිබෙනවා. මෙවැනි දවසක අපිට මතක් වෙනවා පසුගිය අවුරුද්දේ අපි පාස්කුව සිහිපත් කරපු ආකාරය. මන්ද අප්‍රේල් මාසේ 21 වෙනිදා දවස එදා නොවුනත් සිදුවීම ඒ සිද්ධිය ඒ ආකාරයෙන්ම තියෙනවා. මන්ද අද වෙනි දවසක පසුගිය වසරේදී අපි පවත්වමින් තිබුණා වූ සීලම දේව මෙහෙයන් අතරමඟ නතර කරන්නට අපිට සිදු වුණා. ඒ වගේම මනුෂ්‍යයාගේ හදවතේ තිබුණු ඒ සතුට ප්‍රීතිය මොහොතකින් නැති වෙලා ගියා, විනාශ වෙලා ගියා. ඒ අමිහිරි මතකයන්, ඒ වේදනාත්මක මතකයන් තවමත් අපි අතර ජීවමානව තිබෙනවා. නමුත් අද දවස ඊටත් වඩා හාත්පසින්ම වෙනස්ම ස්වරූපයක් දරනවා. මන්ද අද දවසේදී මේ පාස්කු මංගල්‍යය සමරන්නට, මේ පාස්කු මංගල්‍යය සිහිපත් කරන්නට දේව මැදුරකට එක් රැස් වෙන්නට බැරුව මිනිසයා නිවෙස්වලට වෙලා ඉන්නවා. ඒ පාස්කු මංගල්‍යයේ ප්‍රීතිය, ඒ තියෙන උත්කර්ෂවත් භාවය සමරන්නට මිනිසයාට අද නොහැකි වෙලා තිබෙනවා. අපි දකිනවා අද දවසේදී අපි පාස්කු මංගල්‍යය එහෙමත් නැත්නම් පාස්කුව සිහිපත් කරන්නේ නිවෙස්වලට වෙලා ඉඳලයි. අපේම සම්ප්‍රදායන් වලින් මිදිලා, අපේම ක්‍රමවේද වලින් මිදිලා, අපේම ආගමික චාරිත්‍ර වාරිත්‍ර වලින් මිදිලා එකට එකතු වෙලා පාස්කුව සමරන්නට අද දවසේදී අපිට හැකියාව ලැබිලා තියෙනවා. එක පවුලක් විදිහට, දෙවියන් වහන්සේගේ එකම දරුකැලක් විදිහට අද දවසේදී එක ආකාරයෙන් පාස්කුව සමරන්නට අපිට හැකියාව ලැබිලා තියෙනවා. අද අපි එක ලෙස සමරන්නා වූ, එක විදිහට සමරන්නා වූ පාස්කුවක තමයි මේ මොහොතේ අපි ජීවත් වෙන්නේ. ඒ නිසා සැවොම එකට එකතු වෙලා යදින්නා වූ, අපි හැම කෙනෙක්ම අපිට මොකක්ද මේ වුණේ කියලා එකට සිතන්නා වූ, ඒ වගේම එක විදිහට ක්‍රියා කරන්නා වූ කාලවකවානුවක අපි ජීවත් වෙනවා. අපි පාස්කුව ඒ ආකාරයෙන් සමරන්නට සූදානම් වෙනවා. අද මේ පාස්කුව අපිට අභියෝගයක් වෙලා තියෙනවා. අපි දකිනවා ශුද්ධවර ලූක්තුමාට අනුලිල්ලද සුභාසනේ 24 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි 6 වෙනි පද කියනවා, ජීවමාන තැනන් වහන්සේ මලවුන් අතර සොයන්නේ මන්ද? ජීවමාන තැනන් වහන්සේ මලවුන් අතර සොයන්නේ මන්ද? ප්‍රේමවන්තයනි, මෙතුක්කල් අපි ජීවමාන තැනන් වහන්සේව සෙව්වේ කොහේද? මලවුන් අතරද? සමහරක් විටක අපි මලවුන් අතර ජීවමාන වූ දෙවියන් වහන්සේව සෙව්වා වෙන්නට ඇති. නිෂ්ඵල දේ තුල, නිෂ්ඵල ස්ථානවල, කිසිම වටිනාකමක් නැති දේවල් තුල, කිසිම වටිනාකමක් නැති ස්ථානවල, කිසිම ප්‍රාණයක් ජීවියක් නැති දේවල් තුල, ඒ වගේම ගඳ ගහන ස්ථානවල අපි ජීවමාන වූ දෙවියන් වහන්සේව සොයන්නට ඇති. මේ නිසා අපේ ජීවිත හරිම වෙහෙසකාරී ජීවිතයක් බවට පත් වෙලා තිබුණේ. අපේ ජීවිත හරිම කාර්ය බහුල වෙලා තිබුණේ. මට මං ගැන හිතන්නට, ඔබට ඔබ ගැන හිතන්නට, අපිට අපි ගැන හිතන්නට, තවත් කෙනෙක් ගැන හිතන්නට, සිතා බලන්නට කාලයක් තිබුණේ නැහැ. මන්ද අපි මේ නිෂ්ඵල වූ දේවල් පිටිපස්සේ, කිසිම වටිනාකමක් නැති දේවල් පිටිපස්සේ ගමන් කරපු නිසා. නමුත් අද දවසේදී මේ කොරෝනා ව්‍යසනය තුළින් මේ වාතාවරණය අපිට සකස් වෙලා තියෙනවා. අපේ
ජීවිත දිහා බලනකොට අපිට දකින්න පුළුවන් සෑම තැනම හරිම නිශ්චලයි. පරිසරය, වටපිටාව, මේ තියෙනව සියලුම දේවල් නිශ්චල වෙලා තියෙනවා. ඒ නිසා නිෂ්ඵල දේ පසුපස දිව්වා වූ ඔබටත් මටත් මොහොතක් නැවතිලා අද දවසේදී කල්පනා කරලා බලන්නට, ආපසු හැරී බලන්නට ස්වාමින් වහන්සේ අද දවසේදී ආරාධනා කරනවා. මට මං ගැන හිතන්නට, ඔබට ඔබ ගැන හිතන්නට, අපිට අපේ පවුල ගැන හිතන්නට, අනිත් අය ගැන මොහොතක් නැවතිලා කල්පනා කරලා බලන්නට ස්වාමින් වහන්සේ මේ පාස්කුවේදී අපිට ආරාධනා කරනවා, අපිව කැඳවනවා. ඒ වගේම දෙවෙනි කාරණාව විදිහට අපි දකිනවා, දෙවචනේ කියන උන්වහන්සේ මෙහි නැත. උන්වහන්සේ සැබවින්ම උත්තාන වූ සේක. උන්වහන්සේ මෙහි නැත. උන්වහන්සේ සැබවින්ම උත්තාන වූ සේක. උන්වහන්සේ නැගිටුණා. සැබවින්ම උන්වහන්සේ උත්තාන වුණා. ඒ නිසා ප්‍රේමවන්තනි, අද දවසේදී අපිත් ඒ උත්තානිය සමග උත්තාන විය යුතුයි. අපිත් නැගිටිය යුතුයි. අපි වෙනස් විය යුතුයි ප්‍රේමවන්තේනි. ඒ නිසා දවසේදී සමාජීය වශයෙන් උත්තානයකට, පෞලක් විදිහකට යන්නා වූ උත්තානයකට, පෞද්ගලිකව යන්නා වූ උත්තානයකට අපි ඇතුල් වෙන්නට ඕනේ. ඒ නිසා අපි වෙනස් වෙන්නට ඕන මේ පාස්ක මංගල්‍ය තුළ. ඒ තුළින් පරණ ජීවිතයෙන් අලුත් ජීවිතයකට අපි ගමන් කරන්නට ඕනේ. අතීත තිත්තකමින් මිහිරි අත්දැකීමකට අපි ගමන් කරන්නට ඕනේ. පරාජයෙන් ජයග්‍රහණයකට අපි ගමන් කරන්නට ඕනේ. වෛරයෙන් ප්‍රේමයෙන් පිරුණා වූ ජීවිතයකට අපි ඇතුල් වෙන්නට ඕනේ. අයුක්තියෙන් යුක්තිය පිරුණා වූ සමාජයකට අපි ගමන් කරන්නට ඕනේ. අසාධාරණයෙන් සාධාරණත්වය පිරුණා වූ සමාජයකට අපි ගමන් කරන්නට ඕනේ. අසමගියෙන් සමගියට යන්නා වූ සමාජයකට අපි ගමන් කරන්නට ඕනේ. ඒකයි මේ උත්ථානය තුළ, පාස්කුව තුළ ස්වාමින් වහන්සේ සැබවින්ම ඔබෙන් මගෙන් අපේ ජීවිතයෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා උන්වහන්සේත් එක්ක උත්ථාන වීමෙන් ජීවිත යථාර්ථයක් බවට පත් කර ගැනීම තුළ මෙම පාස්කුව අර්ථවත් කර ගන්නට ජීවමාන වූ දෙවි ස්වාමීන් වහන්සේ ඔබටත් මටත් මේ පාස්කු දවසේදී ආශිර්වාදකම සේක්වා, මඟ පෙන්වන සේක්වා. ආමෙන්. ඔබට ජෙසු පිළිතුරු.